Hello hello guys, ඔයාලා අද සාදරයෙන් පිළිගන්න අපේ TSC Tech Academy YouTube channel එක guys. ඔන්න ඉතින් අද ගෙනලා තියෙන අපේ gaming channel එකේ ඉල්ලපු වීඩියෝ එකක් ළමයි. ඉතින් අපේ gaming channel එකේ ගොඩක් අය කියලා තිබ්බ GTV එකේ මිනිස්සු නිදි කරවන්නේ කොහොමද, මිනිස්සු නටවන්නේ කොහොමද, මගේ ඉතින් වීඩියෝ වල දැකලා එහෙම කරන්නේ කොහොමද කියලා අහලා තිබ්බා. ඉතින් අද කියලා දෙන්න යන්නේ ඒක කොහොමද කරන්නේ කියලා. එහෙනම් වීඩියෝ එක අන්ත වෙනකන් ඔයාලා බලා ගන්න පුළුවන් ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද අපි වැඩේ කරගන්නේ කියලා. මොකක් හරි ප්‍රශ්න තිබ්බොත් යටින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ඉන්ට්‍රෝ එකට ගෙනලා වීඩියෝ එකට සෙට් වෙමු. හරි බොයිස්, මං ගේම් එක ලෝඩ් කරන් හිටියේ. ඉතින් මේ මුලින්ම හොඳ ලොකේෂන් එක නෑ, ගන්ස් එක මොකවත් නෑ ළමයි. මං මේ දවස්වල අලුත් වීඩියෝ සෙට් එකක් හදන ගමන් තියෙන්නේ. ගේම් එක මුලින් ඉඳන් ප්ලේ කරනවා වල පේනවා. ඉතින් මැප් එකත් තාම ඕපන් නෑ. අපි පොඩ්ඩක් ඉඩ තියෙන තැනකට ගිහින් ඔය ෆ්ලැන්කින් බොසත් ඇවිල්ලා තියෙනවා ගෙදරට. ලං ගෑන් එන්න. හරි මං මෙතන කියලා දෙන්නම්කෝ. ඔය වැඩි දුරක් යන්න ඕනේ නෑ. හරි ඉතින් මෙන්යු මේ ට්‍රේන් එක දාගන්න ඕන. මං ඉතින් මෙන්යු ට්‍රේන් එක දාගන්න ඉතින් යටින් කියලා දීලා තියෙනවා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. මෙන්යු ට්‍රේන් එක ඕපන් කරගන්න F8 ඔබලා ළමයි. F8 ඔබලා ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලා ඇරෝස් කී වලින් ළමයි යන්න ඕන ඔබ්ජෙක්ට් ස්පෝන එකට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මොකද්ද මේ මෝඩ්ස් කියලා උඩම එකක්. ඒක ඔන් කරගන්න. ඊට පස්සේ මෙහෙම එකක් එනවා. හරිද? ඕකෙන් ඔයාලට වාහනය පන්නනවා වගේ WS මේවා කරලා S කරාම ඔහොම යනවා. W press කරාම මෙහෙම ලං වෙනවා. මවුස් එකෙන් ඔහොම හරව ගන්න පුළුවන්. ඊට පස්සේ මේ පැත්තට ඔහොම යවා ගන්න පුළුවන්. වාහනය පන්නනවා වගේ තමයි අර. ඒකෙන් මෙහෙම දැන් මේ කතරේ තියෙන්නේ මැද. ඒක මෙහෙම කැරට් එක උඩට ගෙනම කොළ පාට වෙනවා. එහෙම වුණාට පස්සේ ඔයාලා කැරට් එක උඩට අරගෙන ඔහොම කොළ පාට වුණාට පස්සේ මවුස් එකේ රයිට් ක්ලික් කරන්න. එක ක්ලික් එකක් දෙන්න. ඊට පස්සේ මෙහෙම ඔප්ෂන් එකක් එනවා. මේ තියෙන කොපි එහෙම අනම් මනම් ඔය කැරට් එකට කරන්න පුළුවන් ඔප්ෂන් වගේක් එනවා. හරිද? ඔයාලා මෙතනින් යන්න ඕන ඇරෝස් කී වලින් පහළටම යන්න. මෙතන paid option කියලා තියෙනවා. මේ ඉතින් paid option කියලා. අන්න ඒකට ගිහින් එන්ටර් වෙන්න. හරිද? ඊට පස්සේ guys මෙතන තියෙනවා මෙතන ඇනිමේෂන් කියලා, ඇනිමේෂන් කියලා. අන්න ඒක එන්ටර් ඔබන්න. හරිද? ඊට පස්සේ මෙතන තියෙනවා ස්ටොප් කියලා. හරිද? ඒ කියන්නේ මොකක් හරි ඇනිමේෂන් එකක් දාලා දැන් ඔයාලා නවත්ත ගන්න ඕන කියන්න ඕ. ඒක කිව්වම මෙහෙම ස්ටොප් වෙනවා. හරිද? මෙතන ඉඳන් පෙන්නන්න නැත්තම් ඉන්නේ. ඔන්න අපි පළවෙනියට තියෙනවා ෆේල් ඩාන්ස්. හරිද? අර නිකන් අර ක්ලබ් එකේ ගයිස් ඩාන්ස් කරන්නේ. ඔයාලා පේන්නේ නැති එක ඩාන්ස් වෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා අපිට හුඩ් ඩාන්ස්. මේ මොම නෝමල් ඩාන්ස් එක තියෙන්නේ. රේනින්. අර නිකන් මොකක් හරි නිකන් මැස්සෝ ගහනවා වගේ එහෙම සීන් එකක් හරි මොකක් හරි. ඔව් මී මැස්සෝ ගහන සීන් එකේ තව මෙහෙම එකක් තියෙනවා නිකන් අර ෂික් එක ඇදලා වැටෙන එක. ඊට පස්සේ මෙහෙම එකක් තියෙනවා තව මොකක් හරි ඩාන්ස් එකක්. ගොඩක් ඒවා තියෙනවා. මේක නම් අර මේ අනවශ්‍ය වැඩක්. ඒක ඔයාලට මොන හරි ඒක වීඩියෝ එකක් කරනවා නම් ඒක එහෙම හදාගන්න පුළුවන්. හරිද? ඒකත් තියෙනවා. හරිද? පස්සේ තියෙනවා තව ඒ වගේ ඩිසයින් එකක් තියෙනවා. හරිද? ඒක ඔයාලට කොල්ලම බලනවා නම් අදාළ කරගන්න එපා. ඊට පස්සේ තියෙනවා guys ලොකුම දෙයක් මේ ඩ්‍රිෆ්ට් ගහන ඒවා තියෙනවා. හරිද? මම මේ ගැන වීඩියෝ ගෙනාවෙන්නේ නැද්ද කොහොමද මං වීඩියෝ එකක් හදන්න ඉන්නේ ප්‍රීමියම් කියලා. කමක් නෑ ඉතින්. ඕක තියෙනවා. ඊට පස්සේ මෙහෙ පුෂ් අප් ගහන ඒවා තියෙනවා. පුෂ් අප් නේ කියන්නේ. එහෙම තියෙන ඒවා තියෙනවා. ඊට පස්සේ මෙහෙම අර මොකක් උදව් ඉල්ලන ඒවා තියෙනවා. ඊට පස්සේ මේකත් අර මේ කුණු හarp සීන් එක එකක්. ඒක පොඩ්ඩක් බග් වෙනවා ගයිස්. ඒවා පොඩ්ඩක් බග් වෙනවා. හරිද? ඒවා ඔයාලට පල්ලෙහාට මොනවා හරි ස්පේස් එකක් හදාගන්න ඇඳක් හරි දාලා. ඒ ඉතින් ඔය කට්ටිය ඕනේ දේ දානවා කරා. තව එකක් තියෙනවා එහෙම එකක්. මේක මොකක් හරි ඇනිමේෂන් එක. තව ඩාන්ස් එකක්. කහිනවා. ෆෝන් එකක් ඔබනවා වගේ. මේ නිකන් අර පුටුවක ඉඳන් ඉන්න සීන් එකට චික් එක ඇදලා වගේ එහෙම. ඔයාලා ඉතින් එතන ඒවා අවශ්‍ය ඒවා ඇඩ් කරගන්න ඕන. හරිද? එතන ඇනිමේෂන් ටික විතරයි තියෙන්නේ. මේ නිදන් ඉන්න එක. කකුලක් උඩට තියාගෙන නිදන් ඉන්න එක. ඊට පස්සේ මෙහෙම නිදන් ඉන්න එක. ඔයාලා මේක ඇඳක් උඩ මේවා ගන්න. එතකොට ඇඳට ෆික්ස් වෙනවා ගන්නට. මේක හරහට නිදන් ඉන්න එක. ආයේ මේ භාවනා කරන ඒවා තියෙනවා. අම්මට සිල් මල්ල කෙලියයි. කවුද දැක්කේ? කොහොමද ඒක?. එන මාතර තියෙනවා හරිද? මටත් ඔය හම්බෙන් හම්බෙන්නේ. මං ඔක්කොම බලලා නෑ. මේක අර ලැප් එක ඔබන එක. මේක යටත් වෙන එකක්. හරි, ස්ටොප් ඇනිමේෂන්. තව තියෙනවනේ. ඔව් ඔව් ඔක්කොම පෙන්වන්නේ නෑ. අම්මට සිරියේ මොකද්ද? හරි. මේ ටික අමුතුවෙන් ඇඩ් වෙච්ච. දැන් ස්ටොප් කරන්නම්කෝ. ස්මෝක් මොඩ්. මේ අර බීඩියක් ගහන සීන් එකනේ. හරි. ස්ටොප් ඇනිමේෂන්. හරි, අපිට ඇනිමේෂන් වල තව තියෙනවා ගයිස්. මෙන්න මෙතන තියෙනවා සෙටින් ඇනිමේෂන් කියලා. එක එක ඒවා හදපුවා. ඊට පස්සේ මෙතන තියෙනවා අනේ අමුතු ඇනිමේෂන් නේ. අන්න ෂූට් කරනවා. මේක නිකන් අර මොකක් හරි, අර මේ වැටක එල්ලිලා ඉන්නවා වගේ. ඒ කියන්නේ මොකක් හරි කම්බියක එල්ලිලා මේ අර බිත්ති එක නගින එකක් මේ. ඒක වල ක්‍රියේටිව් විදිහට යූස් කරන්න පුළුවන් ඉතින්. මේක නම් මොකක්ද දන්නේ? ඔය වහින එකක්. අනම් මනම් තියෙනවා. මේ යටත් වෙලා නැගිටින එක. එක එක ඒවා තියෙනවා. ඉතින් ඔය කට්ටිය මේ ඔබලා බලන්න. හරි. අන්න උඩින් වෙන්නන්න. ඔය මේවා ෆිල්ම් හදද්දී එහෙම වටිනවා. ගේම් එකේ ෆිල්ම් එහෙම හදනවා නම්. අර අමුතු සීන් තියෙනවා. අඩෝ ඒ මොකද්ද ඒ වුනේ? අඩෝ අඩෝ ඒවා සත්තුන්ටද බං? අර තව මොනවා හරි සීන් තියෙනවා. මං දැන් ස්ටොප් කරගන්නවා. ඒ පේඩ් ඔප්ෂන් වලින් තමයි ඇනිමේෂන් ඒවා කරන්නේ. හරිද? ඊට පස්සේ තව තියෙනවා මේ මොනවද දන්නේ? එන අර ෆිල්ම් මොඩ් එක. අවුට්ෆිට්. No, I broke up with him. He wasn't into marathons. හරි. There's nothing like a good run to help you forget your shitty childhood. වෙන ඔයාලට පෙන්වන්න තියෙන ඉතින් නටවන්නේ ඒකෙන් තමයි මේ පේඩ් ඔප්ෂන් එක. පේඩ් ඔප්ෂන් එකෙත් එක එක ඒවා තියෙන ඇනිමේෂන්, මොඩ්ස් මේකෙන් තියෙනවා එක එක අර මේ මොඩ් වර්ග. හරිද? තව තියෙනවා වෙපන්ස්. නෑ මේවා මේවා කරලත් නෑ. මං ඒවා මොනවද වෙපන්ස් දාන්න පුළුවන් අතට. අලුත් වෙපන් මේ ඉතින්. ඒකෙන් ගයිස් වෙපන් එන්නේ. නේ. තියෙනවා. මේ අර පිස්ටල් එක දෙන ටිකනේ. ඇත්තටම. ඊට පස්සේ මේක ගියොත් එහෙම ඔවා තියෙනවා. නේ. අර නෝමල් ගන් ටික ගන්න පුළුවන්. ඊට පස්සේ ස්පීඩ් චේන්ජ් එකක් තියෙනවා. ඒ වල මොනවද දන්නේ? You wouldn't shoot a widow. ඒ වල මන් දන්නේ නෑ. වොයිස් චේන්ජ් තියෙනවා. මේ මයිකල්ගේ වොයිස් චේන්ජ් කරන්න පුළුවන්. එතකොට මේ අර ඇක්ටිව්. ඒ කියන්නේ මොකක් හරි ඔයා වීඩියෝ එකක් කරනවා කියන්නකො. මේකේ තමයි ඒවා තියෙන්නේ. මේ දෙවෙනියට තියෙන එක. ඉතින් ඇක්ටිවිටීස් කියලා මෙහෙම නිකන් ඉන්න ඒක ස්ටොප් කරන එක. හරිද? මේක අර මේ ගල් විදින එක. ආ මේ මිටිය ගහන එක තියෙනවා මොකක් හරි වැඩකදී. ආ මේ අර ගැරේජ් එක වගේ වැඩ කරනවා නම් එහෙම දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කොස්සක් තියෙනවා. ඊට පස්සේ අත් දෙක වෙන බලන් ඉන්න එකක් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන බෙර ගහන එක. කොහොමද දාතේ? සවුන්ඩ් එකක් ඇහෙනවා ඒ වගේ. ඊට පස්සේ තියෙනවා මේ පොත බලන එකක්. ඊට පස්සේ තියෙනවා මම පීඩියක් ගහන එක මේක. එක එක ඒවා තියෙනවා. ඉතින් ඔය කට්ටියට ඒක යූස් කරන්න පුළුවන් වඩනේ ඉතින්. තව තිබ්බා ගිටාර් ගහන එකක් එහෙම. මෙන්න 2.0 එක නම් මීට වඩා දේවල් තියෙනවා. මගේ තියෙන්නේ 1.0 එක. මේ අර අත් දෙක බෙදන් මවල ගෙදරකට ඉන්නවා වගේම සීන් එක තියෙනවා. මං ඉතින් ඔක්කොම පෙන්නන්න යන්නේ. මේ ඊට පස්සේ ජිම් එකේ අර බාර් උස්සන එක තියෙනවා. මේ ආයෙ මේ. මේවා ඩ්‍රිෆ්ට් ගහන ඒවා තියෙනවා. හයි ස්පීඩ් ගහන ඒවා, බාර් ගහන ඒවා. තව තියෙනවා එක එක ඒවා. දැන් එපා වෙලා වගේ ඉන්න තියෙන කෝපි බොන ඒවා, අනම් මනම් දුර බලන ඒවා, පාස් වන ඒවා, ෆොටෝ ගහන ඒවා, එක එක සීන් තියෙනවා. හරිද? ජනෙල් පිහන ඒවා, යෝගා කරන ඒවා, බැඩ්මින්ටන්. ඔයා කට්ටිය ඉතින් ඔබලා බලන්න හරිද? මේකේ තමයි ඒවා තියෙන්නේ. මං ඊට පස්සේ පෙන්නන්නම් දැන් එතන හරි. වෙන කැරක්ටර් එකක් ඕන ඔයා ගන්න කියලා. ඉතින් මෙහෙම තියාගෙන මේ මාළු බාන එකක් තියෙනවා. කේබල් යන්නත් නෑ. අර මාළු බාන ස්ටයිල් එකට පුරවා ගන්න පුළුවන්. ඔය ගගක් අයිනට ගිහින්. ඊට පස්සේ ඔයාලා යන්න ඕන මෙතන මේ ස්පෝන් එන්ටිටි කියලා වර්ඩ් කියලා තියෙන. ඒක මෙතන යන්න පේජ් එකට. ඊට පස්සේ ඔයාලට ඇනිමල් කෙනෙක් ඕන ඇනිමල්ස් ලා මේවා කරගන්න පුළුවන්. ඔයාලා යන්න කෙලින්ම ස්ටෝරි මෝඩ් එකට. ඊට පස්සේ මේකේ තියෙන ඕන කැරක්ටර් එකක් ළමයි. කැරක්ටර්ස් එකක් ගත්තා හරිද? ඔයාලා අතනින් ගිහින් කැරක්ටර් එකක් ගන්න. ඊට පස්සේ මෙයාගෙත් රයිට් ක්ලික් කරන්න. මේ රයිට් ක්ලික් කරලා මේ වගේම යන්න පේජ් ඔප්ෂන්. හරිද? අර ඉතින් මේ තමයි මේ ඇනිමේෂන් වෙනවා. ඩාන්ස් කරන ඒ ටිකම තමයි. ඒ විදිහට තමයි මේ ඇනිමේෂන් නටවන්නේ. අනිත් කැරක්ටර්ස් නටවන්නේ. අපිට ඕන කැරක්ටර් එකක් කොහොම නටවන්න පුළුවන්. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. වෙනවනේ මේ නම් බෙල් ඩාන්ස් නටනවා. එහෙනම් ගයිස් ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඉතින් කමෙන්ට් එකක් දාන්න. නෑ ඉතින් අදට වීඩියෝ මෙතන නවත්තන්න. අපි තවත් අලුත් වටින වීඩියෝ එකක් හමු වෙමු. ආදරෙන් එන්නම්. බයි බයි.